ඔයාලත් බලන්නකෝ මෙන්න මේ විදිහට රසම රස පරිප්පු කරියක් හදලා තියනවාද කියලා. මේ තියෙන්නේ අපිට මේ පරිප්පු කරිය හදා ගන්න ඕනේ දේවල් ටික. මුලින්ම අපි සෝදාගත්ත පරිප්පු ටික පෑන් එකකට දාලා ඒකටම කපාගත්ත ලූණුයි, සුදු ලූණුයි, කරපිංචයි, අමු මිරිසුයි දා ගන්න ඕනේ. ලූණු වලින් ටිකකුයි, සුදු ලූණු වලින් ටිකකුයි පරිප්පු එක තෙල් දානකොට අරගන්නත් ඉතුරු කරගන්න. දැන් අපි මේකට මිරිස් කුඩුයි, කහ කුඩුයි, ලුණුයි, 3-5 කුඩුයි, උළුහාල් ටිකයි දාගමු. ඊළඟට මේ පරිප්පු ටික තැම්බෙන්න ඇති ප්‍රමාණයට වතුර දාලා මේ පරිප්පු ටික උයා ගන්න. පරිප්පු ටික හොඳටම ඉදුණට පස්සේ මම මේ ටික වෙනම භාජනයකට අයින් කරගන්නවා. මොකද මම පරිප්පු ටික තෙල් දාන්න අරගන්නෙත් මේ භාජනයමයි. දැන් ඔයාලා තම්බගත්ත බිත්තර ටිකට කහ පොඩ්ඩක් අත ගා ගන්න. ඊළඟට පෑන් එකට තෙල් ටිකක් දාලා රත් කරලා මේ බිත්තර ටික ටිකක් වෙලා බැද ගන්න. දැන් මේ බිත්තර ටික පෑන් එකෙන් අයින් කරලා මේ තෙල් එකටම අබ ටික දාගන්න. අබට පුපුරද්දි කුරුඳු පොතුයි, කරපිංචයි, සුදු ලූණුයි දාගන්න. මේ ටික ටිකක් වෙලා බැදීගෙන යනකොට ඔයාලට පරිප්පු ටික දාලා කලවම් කරන්න. ඔයාලට කැමති නම් මේකට වේලිච්ච මිරිස් කෑලි ටිකකුත් දාගන්න පුළුවන්. ඊළඟට බිත්තර ටික වෙන් වෙන්නේ නැති වෙන්න මෙන්න මේ විදිහට බිත්තර මැදින් පොඩි ඉරක් කපලා ඒ ටිකත් පරිප්පු එකටම දාගන්න. බිත්තර ටික එකතු කරගත්තට පස්සේ තවත් විනාඩි 2-3ක් විතර පරිප්පු එක උයාගෙන ලිපෙන් බාගන්න. මේ විදිහට පරිප්පු කරියක් හැදුවහම හරිම රසයි. ඔයාලත් දවසක මේ පරිප්පු කරිය එක හදලා බලන්න. අපි ආයෙත් අනිත් දවසේ තවත් වීඩියෝ එකක හම්බ වෙනකන් මගේ channel එක subscribe කරලා ඒ ළඟම තියෙන bell icon එකත් click කරන්න.